ගයිස් ගයිස් ගයිස්, මට හම්බ වුණා හිඩන් ජෙම් එකක්. හැබැයි ඔයාලා ගම්පහ අවට නම් ඉන්නේ ඔල්රෙඩි මේ ප්ලේස් එක දන්නවත් ඇති. මේ තමයි කැෆේ අයිලා. ගම්පහ ටවුන් එකේ ඉඳලා පොඩි දුරකින් තමයි මේ කැෆේ එක තියෙන්නේ. හැබැයි මම ලෑන්ඩ්මාක්ස් කියන්න නම් දන්නේ නෑ, මොකද මම ගම්පහ ඒරියා එක දන්නේ නැති නිසා. හැබැයි ඔයාලා Google Maps වල කැෆේ අයිලා කියලා සර්ච් කරොත් ඔයාලට ඊසිලි මේ ප්ලේස් එක හොයාගන්න පුළුවන්. අපිත් මෙතනින් යද්දි හම්බෙන් දැකලා ආසාවට තමයි මෙතනට ආවේ. මේ තියෙන එයාලගේ මෙනු එක. මෙනු එකෙත් ගොඩක් හොඳ අයිටම් වැරයිටි එකක් තිබුණා. ඉතින් ඔයාලා වීඩියෝ එකේ මුල ඉඳන් දකින්න ඇති මේ කැෆේ එක හදලා තියෙන්නේ හරිම ලස්සන ඩිසයින් එකකට. ඉතින් මේ කැෆේ එක ඇතුළෙත් මාරම කෝසි වයිබ් එකක් තියෙන්නේ සහ ප්‍රයිවසි එකත් ගොඩක් හොඳට තියෙනවා එන හැම කෙනෙක්ටම. ඒ වගේම තමයි කැෆේ එකට ගිය වෙලාවේ ඉඳලා ගොඩාක් හොඳ කස්ටමර් සර්විස් එකක් ලැබෙනවා. සහ එයාලගේ කෑමත් මාරම රසයි. අපි try කරුවා මැංගෝ බබල් ටී එකක්, අයිස් මයිලෝ බබල් ටී එකක් එක්ක එයාලගේ තිබ්බ ක්‍රිස්පි චිකන් රැප් එක. මේ අයිටම්ස් තුනම ගොඩක් හොඳට, ගොඩක් රසට, ෆ්‍රෙෂ් විදිහට තිබුණා. ඉතින් කෑමත් හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. වගේම මම ගෙදර අරගෙන ආවා ඒගොල්ලන්ගේ Nutella and banana crepe එකක්. ඒකත් මාරම රසට තිබුණා. ඔයාටත් ෆැමිලි එකත් එක්ක, යාළුවොත් එක්ක බර්ත්ඩේ එකකට, සෙලිබ්‍රේෂන් එකකට එන්න මරු ප්ලේස් එකක් මේක. එයාලගේ වොෂ්රූම්ස් උත් හරිම හොඳයි, හරිම ක්ලීන් එකට තිබුණා. ඔයත් මේ පැත්තේ කෙනෙක් නම් මේ පැත්තෙන් යනවා නම් try කරලා බලන්න.